සුබ දිනයක් වේවා මිත්‍රෝනි. අද ජූනි මාසේ 6 වෙනිදා සෙනසුරාදා දවස. අද දවසේ මගේ මාතෘකාව මේ මියගිය කපිල චන්ද්‍රසේනගේ ඇඳ යටින් අලුත් වඩුවක් මතුවෙලා කියලා නිවුස් එකක් ආවා. ඒකයි. ඒ වගේම මේ වෙනකොට මහින්දගේ පටිය හෙමෙන් බුරුල් වෙන තත්ත්වයකටත් කරුණු කාරණා යෙදෙනවා. ඒ කියන්නේ කපිල චන්ද්‍රසේනගේ ඇඳ යටින් ලැබිච්ච අලුත් සාක්ෂිය, කපිලගේ මේ කේස් එකට ලෝයර්ස්ලා එනවද, ඊට ඉස්සෙල්ලා කපිල චන්ද්‍රසේන මේ යන්නට පෙර රාත්‍රියේ කවුරුන් හරි සැක කටයුතු පුද්ගලයන් ආවද, ඒ CCTV කැමරාවලින් කිසිදු තොරතුරක් හෙළි කරගන්නට බැරි වුණේ ඇයි? ඒ වගේම කපිලගේ ෆෝන් එකකින් මොනවා හරි හංගලා තියෙනවද? ඒ ෆෝන් එක ඇපල් සමාගමටම යවලා තාම හරියට මේ වැඩේ සාක්ෂි මතු කරගන්නට බැරි වුණේ ඇයි? වගේ ප්‍රශ්න රාශියක් මිනිස්සු අතර තියෙන වෙලාවක තමයි මේ අලුත් නිවුස් එක කපිල චන්ද්‍රසේන ගැන පත් වෙන්නේ. ඒ කියන්නේ කපිල චන්ද්‍රසේනගේ මරණය ගැන අලුත්ම සාක්ෂිය තමයි ඔහු මිය ගිය ඒ කාමරේ ඇඳ යටින් තවත් පටියක් හම්බ වෙලා. ඒ කියන්නේ මීට ඉස්සෙල්ලා චන්ද්‍රසේන මිය ගිය ස්ථානයේ තිබිලා ඔහු ගෙල හිර කරගත්තා කියන සාක්ෂිය ඇතුව මිය යාමට භාවිතා කළා කියලා පටියක් හම්බ වුණා. ඒ පටිය හම්බෙලා දැන් මාස ගානකින් ඊයේ වෙනකොට ඒ ඇඳ යට තිබිලා අලුත් පටියක් හම්බ වුණා. එතකොට පටි දෙකයි. එතකොට මෙහෙම නිවුස් එකක් ආවහම ඇයි මේ අලුත් පටිය හම්බ වෙන්නට මෙච්චර කාලයක් ගියේ? ඇයි එතකොට මේ ඊයේ පෙරේදද ඒ ඇඳ නැවත චෙක් කළාද? මේ ඇයි මෙච්චර කාලයක් එක්ක මීට ඉස්සෙල්ලා ප්‍රධාන සාක්ෂි වෙනකොට ඇංග්ලි සටහන් අරවා මෙව රස පරීක්ෂණ කරනකොට මේ පටිය දැක්කනම් ඒක ඇයි මීට ඉස්සෙල්ලා මේ පටිය ගැන සඳහන් කිරීමක් නොකළේ? දැන් මේ රටේ මේ යෑම පිළිබඳව ලේසියෙන් අත්හරින්න පුළුවන් කතන්දරයක් නෙමෙයිනේ. මොකද හිටපු ජනාධිපති ජාත්‍යන්තර හොරෙක් විදියට සලකන මහින්ද රාජපක්ෂව කොටු කරගන්නට තියෙන අනංගි භවනීය අවස්ථාවක් මේ අත්හරින්නට සඳහා ඔහුගේ පටිය බුරුල් කරන්නට, ඔහුව තද කරගෙන හිටියේ පටිය බුරුල් කරන්නට ලබාගත් chance එකක් මේ. දැන් මිනිස්සු මේ ගැන උනන්දුවක් දක්වන අයට ප්‍රශ්න රාශියක් මතුවෙනවානේ. ඇයි කපිලගේ ඇඳ යට මෙච්චර කාලයක් චෙක් කළේ නැද්ද? එතකොට මේක චෙක් කළේ අදද? ඊයේද? එහෙමනම් කවදද? එහෙමනම් මේක ඉස්සෙල්ලත් තව පටියක් තියෙන බව දන්නවනම් ඇයි ඒක මෙතෙක්කල් මාධ්‍යයට හෙළිදරව් කිරීමක් සහ මිනිස්සු නොදැන හිටියේ? එළි නොකළේ ඇයි? එතකොට කෙලින්ම කපිල චන්ද්‍රසේන මියගිය දවසේ මියගිය මොහොතේ ඔහුව බලන්නට මුලින්ම ගිය ඒ නීතිඥවරයාත් අරවින්ද සිල්වාගේ බිරිඳත් තවමත් සාක්ෂියට කැඳවන්නේ නැත්තේ ඇයි? ඒ වගේම අරවින්ද සිල්වා කපිලගේ කාමරේ ළඟටම ඇවිල්ලා වොෂ්රූම් යන්නට ඕනේ කියලා අවසාන මොහොතේ තමන්ගේ ගමන් මඟ වෙනස් කරලා වොෂ්රූම් එකට රිංගුවේ ඇයි? ඒ වගේම අරවින්ද සිල්වාගේ ගෙදර මේ CCTV කැමරා වැඩ කරන්නේ නැහැ කියලා ඔහු මීට ඉස්සෙල්ලා දැනගෙන හිටියේම නැද්ද? ඒ වගේම අරවින්ද සිල්වාගේ අසල්වාසීන්ගේ ගෙවල් වලත් කැමරා වැඩ කරන්නේ නැතුව ගියේ කොහොමද මේක පාට මේ සිද්ධිය වෙච්ච දවසේ? අනික සාමාන්‍ය මිනිස්සුන්ට තියෙන මේ සාමාන්‍ය මිනිස්සු නෙමෙයිනේ. අරවින්ද සිල්වලා ජීවත් වෙන්නේ කොල්ලුපිටියේ විශාල මන්දිරවල ජීවත් වෙනවා. මේ මන්දිරවල ජීවත් වෙන මිනිසුන්ගේ ගෙවල් වලත් මාලිගාවලත් කැමරා අක්‍රිය වෙලා තියෙනවා කියලා කාටද මිත්‍රවරුනි විශ්වාස කරන්නට පුළුවන්? මෙහෙම කැමරා අක්‍රිය වෙනවද විශේෂ පුද්ගලයන්ගේ ගෙවල් වල? මේව සාමාන්‍යයෙන් මතුවෙන ප්‍රශ්න. ඇතරම මෙව්වා හොයන්න මේ ගැන සැක හිතන්නට මිනිසුන්ට මේ රහස් පරීක්ෂකයෝ එහෙමත් නැත්නම් ෂර්ලොක් හෝම්ස් ටයිප් එකේ චරිත අවශ්‍ය වෙන්නේ නැහැ.
පොදුවේ සාමාන්‍ය හිතන්නට පුළුවන් ඕන කෙනෙකුට මේ වගේ ප්‍රශ්න ඇති වෙනවා. මොකද මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ කපිල චන්ද්‍රසේනගේ කේස් එක ලියසියෙන් අත්හරින්න පුළුවන් වර්ගයේ කේස් එකක් නෙමෙයි. මහින්ද රාජපක්ෂ නැමැති සොර දෙටුවා ප්‍රබල සොර දෙටුවා කොටු කරගන්නට තිබුණු එකම ප්‍රබලතම සාක්ෂිය තමයි මේ කපිල චන්ද්‍රසේන මෙසේ මේ රහසිගත ලෙස සැක කටයුතු ලෙස මෙසේ මිය යෑම. මොකද මතු කරගන්නට තිබ්බ ප්‍රබලම සාක්ෂිය ඌ ඒ වෙනකොට ඒ සාක්ෂිය දීලා ඉවරයි. පස්සේ මේ කතන්දරේ වෙනස් කරන්නට වෙන වෙන කතන්දර කිව්වට ඇත්ත කතන්දරේ ඔහු කියලා ඉවරයි. මේ එයාබස් ගනුදෙනුව මේ අල්ලස් මුදල් මහින්ද රාජපක්ෂලා ලබාගත්ත විදිය ලබාගත්ත ස්ථාන චමල් රාජපක්ෂගේ පුතා ප්‍රියංකර ජයරත්න මේ රාජපක්ෂ හැතිකරේ සහ සපෝටර්ස්ලා ටික පිළිබඳව මේ අල්ලස මුදල් ලබාගත්තේ කොටස් කීයකටද මේ සියල්ලම 100%ක් තොරතුරු සහිතව කපිල චන්ද්‍රසේන CIDට සහ නීති ඉදිරියේ අවශ්‍ය තැන්වලට ඉදිරිපත් කරලා ඉවරයි. අවසානයේදී අර මං ඉස්සෙල්ලා කිව්වාගේ දිවුරුම් පෙසමක් දීලා මාව ඒ තැනටපත් තල්ලු කළා මාව බලෙන් මේව ලබා ගත්ත ඒ කතන්දර ඔක්කොම දිවුරුම් පෙසම දුන්නට ඇත්ත කතන්දරේ හෙලි කරලා ඉවරයි. මෑන්ස්ට අප ලැබෙන්නට නිදහස ලැබෙන්නට ඉස්සෙල්ලා ඊට පස්සේ අප ලැබුණා. ඊට පස්සේ නැවත කැඳවීමක් ලැබුණා. හොරට තමයි අප ලබා ගත්තේ අප අස්සම් කරපු සාක්ෂි මේ අප දෙන්නට අස්සම් කරපු අයගේ යම් යම් අක්‍රමිකතා හින්දා ඊට පස්සේ එදිනම කැඳවීම දෙවෙනි කැඳවීම ලැබිච්ච දවසේ රාත්‍රියේ හෝ ඊට පහුවෙන්ද පාන්දර ඔහු සියදිවි විනාශා ගත්තා හෝ ඔහු ඝාතනය කරලා එතෙන්ට ගෙනල්ලා දැම්මා හෝ මොන තත්වයකින් හෝ ඒ කපිල චන්ද්‍රසේන මිය යෑම ඇත්තටම බරපතල තත්ත්වයක්. මොකද ආණ්ඩුව පැත්තෙන් මේ විශාල විදිහට පසුබාස තත්ත්වයක් වගේ අපිට පේනවා. මොකද මහින්ද රාජපක්ෂව කොටු කරගන්නට තිබුණු අනංගි අවස්ථාවක් තමයි මේ සෙමින් ගිලිහිලා ගියේ කල් ගියේ. මෙවැනි chance කවදාකවත් රාජපක්ෂලට නැවත ලැබෙන්නට දෙන්නට හොඳ නෑ. මොකද මේ වගේ chance දුන්නොත් ඔවුන් නැවතත් මේ chance එක ප්‍රයෝජනයට අරගෙන විවිධ දේවල් වලින් නැවත කරලියට එන්නට මොවුන් උත්සාහ කරනවා. මොකද ඔවුන් මේ ගිලිහි ගිය අවස්ථාව ලස්සනට ප්‍රයෝජනයට ගන්නට පුළුවන්. එම නිසා තමයි මම කිව්වේ මේක මේ ආණ්ඩුවට ලැබිච්ච අනංගි අවස්ථාවක් මහින්ද රාජපක්ෂව කොටු කර ගන්නට. ඔහුගේ පටිය බුරුල් වෙන්නට දෙන්නට හොඳ නැහැ. මිනිහෙක් මැරෙන්න තීරණය කරන්නේ තමන්ගේ දරා ගැනීමේ සීමාව පැනපු තැන ඉඳලා කියලා ප්‍රකට කියමනක් තියෙනවා. ඒ කියන්නේ මිනිහෙක් මැරෙන්න තීරණය කරන්නේ තමන්ගේ දරා ගන්නට පුළුවන් සීමාව පයින්නකොට තමන්ගේ ජීවිතේ නැති කරගන්නට හිතෙනවා කියන කතාව තමයි ඇත්ත. කෙනෙක් කියන්න පුළුවන් එහෙම වුණාට පස්සේ මහා මෝඩයෙක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න බැරුව බයගුල්ලෙක් වගේ මැරුණා. ලේසියෙන්ම මිනිහෙක්ව මේ ජජ් කරන්නට පුළුවන් ගොඩ පෙරකදෝරු අදහස් කියන්නට පුළුවන් ඕනම කෙනෙක් සියදිවි හානි කරගත්තට පස්සේ. ඇත්තටම මිනිහෙක් ආසාවට මැරෙන්නේ නැහැනේ. ස්වභාව ධර්මයෙන්ම මිනිස්සෙක්ගේ ඇඟේ තියෙන දෙයක් තමයි අපි ජීවත් වෙන්නට ඕනේ කියන එක. කවුරුත් කැමති නෑ තමන්ගේ ජීවිතේ නැති කර ගන්නට. හැමෝම ස්වභාව ධර්මයෙන්ම අනිකුත් හැම ප්‍රශ්නයක්ම යට කරගෙන
මිනිස්සෙක් ලණුවක් ගාවට ඇවිල්ලා හරි කෝච්චියක් ඉස්සරහට හරි බිල්ඩිමක් උඩින් පයින්න හරි ගඟකට පයින්නට වහ කුප්පියක් අතට අරන් බොන්නට පටියකින් බෙල්ල හිර කරගන්න මැරෙන්නට වද විඳලා මැරෙන්නට ඒ ශරීරය සම්පූර්ණයෙන්ම ෂට් ඩවුන් වෙලා තියෙන හින්දා තමයි එහෙම තීරණයකට එන්නේ. ස්ටක් වෙලා තියෙන හින්දා තමයි එහෙම තැනකට එන්නේ. එයාගේ ඔළුවේ තියෙන කම්පියුටරේ මොලේ තියෙන ඔක්කොම එයා ස්විච් ඔෆ් කරලා එයා සුයිසයිඩ් කරගන්නට හිතනවා කියන්නේ ඔහුට ඒ දරා ගැනීමේ தত্ত্বය සීමාව ඉක්මවා වුණාට පස්සේ. ඉතින් දැන් මම මෙහෙම කිව්වහම කපිල චන්ද්‍රසේනගේ කතාවද ඔය වගේ බොහෝ අය ගැන කාටත් හිතෙන්නට පුළුවන්. මිනිස්සෙක් නොයෙකුත් දේවල් වලින් ෆයර් වුණාට පස්සේ විඳවනව වැඩි වුණාට පස්සේ එයා මානසිකව වැටුණාට පස්සේ අනිවාර්යයෙන්ම ඔහු තීරණයක් ගන්නවා ඔහුගේ ඒ සියදිවි හානි කර ගැනීමේ පරම චේතනාව ඔහු කිසි විටකත් වෙනස් කරන්නේ නැහැ. මොකද මිනිස්සු හැමෝම ජීවත් වෙන්නේ විශාල මානසික සහ කායික යුද්ධ වගේ දේවල් හරහා ඒවත් එක ගැටෙමින් තමයි ජීවත් වෙන්නේ. ඉතින් කපිල චන්ද්‍රසේනගේ කතන්දරෙත් අපිට සැකයක් හිතෙනවා ඔහුව සුවදිවි හානි කරගත්තද ඔහු අර විදිහට CID ප්‍රශ්න සහ නොයෙකුත් දේවල් හරහා ඔහුව ඒ තැනට තල්ලු කරාද එහෙමත් නැත්නම් ඔහුව මරලා මේ අරවින්ද සිල්වගේ ගෙදරට ගෙනල්ලා දැම්මද වගේ ප්‍රශ්න රාශියක් කපිල චන්ද්‍රසේනගේ මේ මිනිහත් එක්ක මරණයත් එක්ක මේ කතන්දරයක් මතුවෙනවා. ඇත්තටම කෙනෙක් මරුණට පස්සේ මිනිස්සුරහට ඇවිල්ලා අඬනවා, කෑ ගහනවා, ඊට පස්සේ නොයෙකුත් කමෙන්ට්ස් ලියනවා, නොයෙකුත් පඬි වදන් ලියන්නට පුළුවන්. කවුරු කොහොම ලිව්වත් මිනිහෙක් මරුණට පස්සේ මිනිස්සුරහ දේශපාලකයෝ ඇවිල්ලා ඇඬුවත්, මහින්ද රාජපක්ෂලා ඇවිල්ලා ඇඬුවත්, දුක් වුණත් අපේ හොඳ මිත්‍රයෙක් කියලා අර මේ වචන පාවිච්චි කරාට මිනිහෙක් ජීවත් වෙලා ඉන්නකොට ඒ මිනිහට හුස්ම ගන්නට වාතාවරණයක් ඉඩක් නොදී මොන තරම් නීතියේ ප්‍රශ්නාවත් මිනික් සියදිවි හානි කර ගන්නවා කියන තත්ත්වයට කෙනෙක් අද දමන්නට එක පැත්තකින් හොඳ නැහැ කියන කතාවත් මෙහිදී මාධ්‍යකරුවෙක් නිර්මාණකරුවෙක් වශයෙන් මම හිතනවා අපි මේ තත්ත්වයට පත් කරන්න හොඳ නැහැ. මොකද හැම මිනිහෙක්ම මේ එක දවසක් හරි ජීවත් වෙන්නටයි උත්සාහ කරන්නේ.